පවට කුරුල්ල කතාවට ආදරය කරන ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් කෙවෙන්ඩි පොන්සෙක් ඔෆිස් එකට එන්නනේ හදන්නේ කාටත් නොකියම මෙතනදී මොන වගේ කාරණාවක් සිද්ධ වෙන්න පුළුවන්ද? අපි අද වීඩියෝ එක තුලින් ඒ ගැන අනිවාර්යයෙන්ම කතා කරන්නට බලාපොරොත්තුවක් ඇති කරගන්නයි සූදානම් වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉල්ලීමක් සිදු කරනවා. ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් මෙවැනිම වීඩියෝස් දිනපතාම බලන්නට කැමැත්තක් තියාගෙන ඉන්නවනම් එහෙනම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා තමයි අද වීඩියෝ එක තුලින් මම මතක් කරන්නේ. කෙවෙන්ඩි පොන්සේකට දැන් සැකයක් තියෙනවා. සමහරක් වෙලාවට තමන්ගේ පුතාට කැස්සක් එනවා. ඒ විතරක් නෙමෙයි තව ප්‍රශ්නයක් තියෙනවා. තමන්ගේ පුතා කොයි වෙලාවකවත් මෙන්න මේ දේවල් උනන්දුවක් ඇති කරගෙන කරන්නේ නැහැ කියන දේ ගැන තමයි මම මතක් කරන්නේ. ඉතින් කොහොම වුණත් තව දෙයක් ගැන අපිට මෙතනදී සාකච්ඡා කරන්නට පුළුවන්කමක් ලැබෙනවා කියලයි මම ඔයත් එක්ක කතා කරන්නේ. කොහොම වුණත් කෙවෙන්ඩි පොන්සේකට ඕන කරන්නේ තමන්ගේ පුතා හරියට වැඩේ කරනවද කියලා බලා ගන්න කියන කාරණාව මම මෙතනදී සිහිපත් කරන්නට උනන්දුවක් ඇති කර ගන්නවා කියලයි අද වීඩියෝ එක තුලින් සාකච්ඡා කරන්නට උනන්දුවක් ඇති කර ගන්නේ. කොහොම වුණත් දැන් කෙවෙන්ඩි පොන්සේක ඔෆිස් එකට එන වෙලාවේ දර ගෑනු ළමයක් ඉන්නවා. එතකොට ප්‍රශ්න ගොඩකර මොන පාන සිද්ධ වෙනවා. මොකද මංජිතත් ෂීට් එකේ හිටියොත් මොකද්ද මේ වෙන්නේ කියලා බොහොම කලබලයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ඉතින් දැන් අම්මට කියනවනේ කියන්න එපා කියලා. හැබැයි තමන්ගේ පුතාට කරදරයක් වෙන එකට මේ අම්ම කොහෙත්ම කැමති නෑ කියන දේ ගැන තමයි අපිට අද වීඩියෝ එක තුලින් සාකච්ඡා කරන්නට පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් අන්න ඒකත් එක්ක අනිවාර්යයෙන්ම තමන්ගේ පුතාට තැනක් නැති වෙයි කියලා තියෙන බය නිසාම සමහර විට ඔය කෙවින්ගේ කෙවෙන්ඩි පොන්සේගේ නෝනා ඉන්නවනේ මෙන්න මෙයා තමන්ගේ පුතාට ඒ කියන්නේ කෙවෙන්ට හැමදේම කියාවි. ඒ කියන්නේ තාත්තා ඔෆිස් එකට එන කාරණාව ගැන මුලින් දැනුවත් කරාවි. එතකොට තමන්ගේ පුතාට කිසිම කරදරයක් නැතුව මේ දේවල් වලට මුණ පාන්න පුළුවන් කියන එක අනිවාර්යයෙන්ම විශ්වාස කරන නිසායි මේ දේ සිදුවන්නේ කියන කාරණේ අපිට මෙතනදී සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් මේ දේත් එක්ක හැමදේම කිව්වට පස්සේ අනිවාර්යයෙන්ම අර ගෑන් ළමයා සමහර විට මංජිතත් එක්ක ෆීල්ඩ් එකේ වැඩකට එළියට යවන්න ඉඩකඩක් තිබෙනවා. ඊට පස්සේ අර කෙවෙන්ඩි පොන්සෙක්ගේ පුතා සහ අනෙත් කට්ටිය තමයි ඔෆිස් එකේ ඉන්නේ. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ දේවල් වලට මූණ පාන්නට පුළුවන් කමක් ඇති වෙනවා කියලයි මම අද වීඩියෝ එක තුලින් අනිවාර්යයෙන්ම ඔයත් එක්ක සාකච්ඡා කරන්නට ඉඩකඩක් හදාගත්තේ කියන කාරණාව අද වීඩියෝ එක හරහා මතක් කරන්නට කැමැත්තක් ඇති කරගෙන තියෙනවා කියලයි මම මෙතනදී සිහිපත් කරන්නට සූදානමක් තියාගන්නේ කියන කාරණාව ඉදිරියේදී සිහිපත් කරන්නට කැමැත්තක් ඇති කර ගන්නවා.